වෙනවා. එයාගේ මූණ හරි හිරියාවයිනේ. ඔව් ඔව්, මාත් හරි කැමැති. අපිත් ළඟට ගිහින් බලමුද? බලමු බලමු. ඒක බලන්න. බලන්නම වැඩේ තමයි. මේක මා විසින් අලුතින් හදාපු යන්ත්‍රයක් සර්. මට නම් පේන්නේ වඳුරා ඔහෙගේ පරණ යාළුවෙක් වගේ. ඒ ආ මගේ තොප්පිය දෙනවා. ඔහම ඉන්න, මාත් එනවා. අපොයි. පළවෙනි උමග පව් කරනකොට වඳුරා සම්පූර්ණයෙන් විශේෂ වෙලා බලා ඉන්නකොට අතාරිනවා දැන් මම. මොකද මේ වෙන්නේ? අපුව ඇවරිලා යයිද මේ අන්තරවලට? ඒ පරීක්ෂණයක්. මේ බලන්න සර්, මේ පළවෙනි පරීක්ෂණයේ ප්‍රතිඵල බලන්න බලන්න බලන්න. ආ නියමයි. අවශ්‍ය තොරතුරු හැමදේම තියෙන නිසා ඔහෙට පුළුවන් වඳුරු හමුදාව හදලා දෙන්න. බලන්න මේ තිරේ දිහා සර්, මේ වඳුරාගේ ඇට සැකිල්ල. එතකොට මේ කවුද? අනේ මන්ද සර්, ඔබට මේ කවුද? ආ, ඇත්තටම පේන්නේ හරියට අපේ කට්ටිය වගේ සර්. අපේ කට්ටිය? ඒගොල්ලෝ කොහොමද මේක ඇතුළට ගියේ? මට තේරෙන්නේ නෑ. අපි දැන් මේ බොක්සිං තරග පවත්වන්නේ වලිගයේ ශාරීරික යෝග්‍යතාව පරීක්ෂා කරන්නටයි. අපොයි, මට බැරි පළවෙනි අපරාධයි. එයත් ඉවරයි. හරි බලමුකෝ ඊළඟට වෙන්නේ මොකද කියලා. කොහොම දඟලුවත් මගේ රොබෝ වඳුරන්ගෙන් අද බේරෙනවා බොරු.